කොටුවක් ඇතුලේ ජීවිතේ පිටපත් කරන විද්‍යාව. රඟපාන විද්‍යාවට මෙන්න මේ මූලධර්ම පහ ඔබ අමතක නොකරනවා නම් ඔබට ඉතා ඉක්මනින් රංගනය අල්ලගන්න පුළුවන් වෙයි. 1. නිරීක්ෂණය කරන්න. මිනිසුන් අටලෝ දහමින් කම්පා වෙන විදිහ නිරීක්ෂණය කරන්න. දකින්න දකින්න හැම දෙයක්ම සියුම්ව නිරීක්ෂණය කරන්න. එහි ඇති කලාත්මක රූපය අත්විඳින්න. කොටුවක් ඇතුලේ එම හැඟීම් රාමු කරලා ඔබගේ මතකයේ ස්මෘතියට ගබඩා වෙන්න ඉඩ හරින්න. 2. ව්‍යායාම කරන්න. මනසටත් ශරීරයටත් දෙකටම. 3. සවිඥානිකව අවිඥානික වීමේ මැජික් එක අල්ලගන්න. 4. නිර්මාණාත්මකව කව ගොඩනගන්න. ඔබ චරිතයක හොඳ නරක දක්ෂතා දුබලතා සෑම දෙයක් පිළිබඳවම නිර්මාණාත්මකව නිරීක්ෂණය කර අධ්‍යයනය කර නිර්මාණාත්මක කවයක් ගොඩනගා ගන්න. 5. භාව ස්මෘතිය ශක්තිමත් කරගන්න. ඔබ ජීවිතය අත්විඳින ඉතාම සියුම් භාවයන් වල සිට කઠෝර භාවයන් දක්වා වේදනාවන් ආවර්ජනය කරමින් අභ්‍යාස කරන්න.